සුබ උදෑසනක්. ආයුබෝවන් ළමයි. ආයුබෝවන් සර්. ආයුබෝවන් ආයුබෝවන් ළමයි. ඇත්තෙන්ම මේ ඉන්නේ අද පාසල් අධ්‍යක්ෂකතුමා. ඒ කියන්නේ අපේ පාසලේ අපේ පන්තිය අධීක්ෂණය කරන්න ආපු පාසල් අධ්‍යක්ෂකතුමා. එතුමාටත් ආයුබෝවන් කියන්න ළමයි. ආයුබෝවන් සර්. ආයුබෝවන් ආයුබෝවන් ළමයි. හරි. එතකොට ළමයින්ට මතක ඇතිනේ ඊයේ මම කියලා දුන්න පාඩම්, ඊයේ කියලා දුන්න හැමදේම මං හිතනවා ළමයින්ට මතක ඇති කියලා. ඇත්තටම ළමයි, මම නෑ අපි මෙහෙම කරමු. රයිට්. ජිල්බු පුතා නැගිටලා කියන්න හොඳ ළමයා වගේ මම ඊයේ කරපු දේ, කියපු දේ අවසන් කරපු තැන ඉඳලා ජිල්බු පුතා බලමු කියන්න බලන්න මං ඊයේ අවසන් කරපු තැන ඉඳලා. මේ සර් ඊයේ නවත්තපු තැනින් කිව්වේ ඇයි සර් අර කිව්වේ මේ මේ අර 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 කළු තඩි මහත මනුස්සයා අර ඒ කළු තඩි මහත මනුස්සයා ආවට පස්සේ මේ හොඳට ඉඳපල්ලා ඊට පස්සේ සර් මේ ඒ මනුස්සයා මේ අහන ඕන දෙයකට නොතේරුණත් මේ තේරුණා වගේ ඉඳපල්ලා මේ ඊට පස්සේ ඒ මේ ඒ මිනිහා ගියාට පස්සේ මේ උඹලා ඕන මගුලක් නටා ගනිල්ලා කියලා. හෝ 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 ජිල්බු අප්පේ ඔය ඇති. අනේ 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 සර් යන් සර් අපි යන් ඊළඟ පන්තියට යන් සර්. මේ ඉඳගනින් ජිල්බු අයියෝ යන්. ජිල්බු මල්ලි YouTube channel එක නරඹන්න subscribe කරන්න. අලුත් වීඩියෝ දැමූ සැනින් නරඹන්න. බෙල් අයිකන් එක ඔබන්න. ජිල්බු මල්ලි YouTube channel.